ගොඩක් රැප් වල නිසි අර්ථ නෑ. හදන් ආව ලෝකේ වර්ණ මිස බං අවර්ණ. ඒයි ගැලපෙන වදන් දෙන්නේ ගැලවෙන්න නැලවෙන්න හිතන්න එපා ගෑනු වගේ ඇඹරෙන්න මැලවෙන්න මුණ කට ගහන්න මං ගැලවෙන්න තරපස පන්නගේ ලේසි වෙන්න ගැල වැරදි කළේ අපේ දෙමව්පියන්ට එඩ පැමිණිලි කොර වෙන්න ගන්න මම ආලත් වගේ නිලවලින් නැමෙන ඩොකක් ළඟ නෑ ආබෑ ඇඹරලි තාම දින්නේ කොන්ද ගෙලින් හැමදාම වැඩ කෙලින්. මිනිස්සු නුඹලා මිනිස්සුන්ගේ මනුස්ස ගතිය නෑ ළඟට ගන්න එකාවත් ආයේ ජීවිතයෙන් ගිය මේ කාටත් මරණය ළඟා වෙද්දී එන්නේ මර බිය මේ වදන් දෙන්නේ හෙල්ල දෙද රණ්ඩ පෘථුවිය. ගණ්ඩේ මිම්මා උස්සලා මම රන්නේ තිරිසන් වදා ගින යන වනස පිරිසක් කරන්න අවසා බලන් ඉන්නේ ඉවසන් එන්නක හොඳ දවසක් මිනිස්සුන්ගේ සතුන්ගේ නෑ තිබ්බේ කිසි වෙනසක්. ගන්නේ මිම්මා උස්සලා මම රන්නේ තිරිසන් වදා ගින යන වනස පිරිසක් කරන්න අවසා බලන් ඉන්නේ ඉවසන් එන්නක හොඳ දවසක් මිනිස්සුන්ගේ සතුන්ගේ නෑ තිබ්බේ කිසි වෙනසක්. මිම්මා උස්ස මැන වෙන්නාවේ වෙන තැනකින් එකිනෙක යාවේ උඩ නෙමෙයි එක රැයකින් මාව තියන්න එපා යාළු එක තැනකින් පැති දෙකෙන් ඕන එකේ ලෑස්ති එක සැනකින් මගේ යකුමල කළේ හුතෝ මං තනි එක එදා රැප තේරු නැත්තන් අද මරාතලා ලිස්සලා යයි මුං ගානට හෙමින් බොරු විස්තර නල්ලියා ගින්නට ආවෙ නෑ උඹ ඇවිල්වත් බොරු මිත්‍රයයි කියා කරයි භාෂා කම්පන ධාරා නිර්වාණ කරා දේවි කඩා දම මායා කරන් ඉන්නේ දිව්‍ය ලෝකයක් මං උඹේ අපායත් ආධ්‍යාත්මික පැවිදි නෑ ඒක වෙන කතාවක් කලාව මේ අවදිය ගෙන දෙන මට කියන්නට එපා පැදි බන්න දැන්.